2026 අලුත් අවුරුදු නැකැත් සීට්ටුව. පරණ අවුරුද්ද සඳහා ස්නානය. අප්‍රේල් මස 13 වන සඳුදා දින දිවුල්පත් යුෂ මිශ්‍රනානුගා ස්නානය කොට ඉෂ්ට දේවතා අනුස්මරණයෙහි යෙදී වාසය මැනවි. පුණ්‍ය කාලය අප්‍රේල් මස 14 අඟහරුවාදා පූර්ව භාග 3:08 සිට එදින අපර භාග 3:56 දක්වා පුණ්‍ය කාලය බැවින් ඊට පළමුව සියලු වැඩ අත්හැර ආගමික වතාවත්වල නිරත වීම මැනවි. අලුත් අවුරුදු උදාව අප්‍රේල් මස 14 අඟහරුවාදා දින පූර්ව භාග 9:32ට සිංහල අලුත් අවුරුද්ද උදා වෙයි. ආහාර පිසීම අප්‍රේල් මස 14 අඟහරුවාදා පූර්ව භාග 10:51ට රක්ත වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා ලිප් බැද ගිනි මොලවා කිරිබතක්ද කැවිලි වර්ගයක්ද දී කිරි සහ විලඳද පිළියෙල කර ගැනීම මැනවි. වැඩ ඇල්ලීම ගනුදෙනු කිරීම හා ආහාර අනුභවය. අප්‍රේල් මස 14 අඟහරුවාදා අපර භාග 12:06ට රක්ත වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී දකුණු දිශාව බලා සියලු වැඩ අල්ලා ගනුදෙනු කොට ආහාර අනුභව කිරීම මැනවි. හිස තෙල් ගෑම අප්‍රේල් මස 15 වන බදාදා පූර්ව භාග 6:55ට පච්ච වර්ණ හෙවත් කොළ පැහැති වස්ත්‍රාභරණයෙන් සැරසී නැගෙනහිර දිශාව බලා හිසට කොහොඹපත්ද පයට කොළොම්පත්ද තබා කොහොඹපත් යුෂ මිශ්‍ර නානුගා තෙල්ගා ස්නානය කිරීම මැනවි. රැකී රක්ෂා සඳහා පිටත්ව යාම. අප්‍රේල් මස 20 වන සඳුදා පූර්ව භාග 6:27ට ශ්වේත වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී කිරිබතක් හා එළකිරි මිශ්‍ර කැවිලි වර්ගයක්ද අනුභව කර දකුණු දිශාව බලා හෝ අප්‍රේල් මස 20 වන සඳුදා පූර්ව භාග 6:50ට මුතු හා ශ්වේත වර්ණ වස්ත්‍රාභරණයෙන් සැරසී ගිතෙල් හා තල මිශ්‍ර කිරිබතක්ද දී කිරි සහ අක්කලා සමග කැවිලි වර්ගයක්ද අනුභව කර නැගෙනහිර දිශාව බලා පිටත්ව යෑම මැනවි. ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවා..